समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमोक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්දස්ස චත්තාරෝ මේ භික්කවේ ආහාරං භූතානං වා සත්තානං වා තිතියා සම්භවේසීනං වා අනුග්ගහායාති. ඒ අපගේ ශාස්ත්‍රූ වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම නමස්කාරය වේවා. සුපින්වත්නි, ඔබ හැම දිනාම මේ මොහොතේ ධර්ම ශ්‍රවණය කරන්නටයි බණ අහන්නටයි බලාපොරොත්තු වන්නේ. පින්වත්නි, ඒ භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ දේශනාවට අනුව බලනකොට හැම වෙලාවකම අපට තේරෙන දෙයක් තමයි බැඳිච්ච තැනක අපි හිතන විදිහේ නිදහසක් නැහැ. බැඳිච්ච තැනක තියෙන්නේ දුකක් විතරයි කියන එක. බැඳෙන ධාරිතාවයට අනුව තමයි දුකේ ධාරිතාවය තීරණය වෙන්නේ. කොච්චර බැඳිලා තියෙනවද? ඒ බැඳිච්ච ප්‍රමාණයට අනුව තමයි අපේ දුක තීරණය වෙන්නේ. ලෝකේම අපිට කිව්වේ පුළුවන් තරම් බැඳෙන්න කියලා. ඒ කියන්නේ ලෝකේ අපිට උගන්වන්නේ හැම වෙලාවකම බැඳෙන්න කියලයි. එතකොට මේ බැඳීම කියන එක මත ඉතා බලවත් දුකක් පවතිනවා කියලා අපිට කවදාවත් තේරෙන්නේ නැහැ. දැන් අද අපි දේශනා කරන දේශනාව අපි බොහෝ දෙනෙක් මේ සිහි කරපු කාරණයක්. ඒ වගේ මේ ඇත්තන්ගෙත් විශේෂ උවමනාවක් තියෙන මාතෘකාවක් අපට සිහි කරලා තියෙන්නේ. විශේෂයෙන්ම මේ කාරණේ ඊටාම වැදගත් කාරණයක්. අපි මේ දේශනා කරන දේශනාව තියෙන්නේ සංයුක්ත නිකායේ. සංයුක්ත නිකායේ නිදාන වර්ගයේ තියෙනවා නිදාන සංයුක්තය කියලා සංයුක්තයක්. නිදාන සංයුක්තයේ තියෙනවා මහා වර්ගය කියලා වර්ගයක්. ඒ මහා වර්ගයේ තියෙනවා පුත්ත මාංශ සූත්‍රය කියලා එකක්. පුතෙකුගේ මස් ගැන වදාළ දේශනාව කියලා. හැබැයි මේක බොහෝම ගැඹුරට යන ඊටාම ලස්සන දේශනාවක්. පුත්‍ර මාංශයේ සම්බන්ධව. දැන් මේ දේශනාව සම්පූර්ණයෙන්ම ලඝු වෙන්නේ පින්වත්නි ඔන්න භාග්‍යවතුන් වහන්සේ පටන් ගන්න මෙහෙමයි. චත්තාරෝ මේ භික්කවේ ආහාරං භූතානං වා සත්තානං වා තිතියා සම්භවේසීනං වා අනුග්ගහාය. පින්වත් මහණෙනි, මේ උපන් සත්වයාගේ පැවැත්ම පිණිස නූපන් සත්වයාගේ උපකාරයේ පිණිස පවත්නා යම් ආහාර කීපයක් තියෙනවා නම් මම අනේ ඒ ආහාරය ගැන ඔබට කියන්නම් කියලායි දේශනාව පටන් ගන්නෙ. එතකොට මේ ආහාර සූත්‍රය වගේ දේශනාවලක් තියෙනවා. නමුත් අපි මීට කලින් දේශනා කරපු එක්තරා දේශනාවක මේ සම්බන්ධ යම් අදහසක් තිබුණ නිසාම මේ ඊතා පංචස්කන්ධ විග්‍රහයත් එක්ක බර නිසා ගොඩක් දෙනෙක්ගේ සිහි කිරීමක් තිබුණා වඩාත් පැහැදිලි කරනවා නම් හොඳයි කියලා. එතකොට මෙතන මතක් කරනවා උපන් සත්වයාගේ පැවැත්ම පිණිස. උපන් සත්වයාගේ පැවැත්ම පිණිසත් ඒ වගේම උපදින්න ඉන්න සත්වයාගේ උපකාරයටත්. එහෙනම් මේ ආහාර කියන්නේ අපි කන බොන එකම නෙමෙයි. දැන් අපිට ආහාරය කියනකොට පින්වත්නි එකපාර ඔලුවට එන්නේ මොකද්ද? කනමුන් ඇට කන එක, කව්පි කන එක, කඩල කන එක, බත් කන එක, ඉන්දියාප්ප කන එක, මේ කන ටිකනේ ආහාර කියලා එන්නේ. ඒ ආහාරයේ ප්‍රත්‍ය වෙන්නේ මේ ශරීරේ නඩත්තුවට. එතකොට මේ දේශනාවේ පුත්ත මාංශ සූත්‍රයේ ආහාර වර්ග 4ක් තියෙනවා. මෙන්න මේ ආහාර වර්ග 4 තුලත් පංචස්කන්ධ ධර්මයක් හට ගැනීම නිරුද්ධ වීම දකින්නකොට තමයි පින්වත්නි විදර්ශනා දැක්ම පහළ වෙලා මාර්ගයේ විවෘත වෙලා මාර්ගයේ තුල ඵලයේ විවෘත වෙලා ප්‍රත්‍යවේක්ෂා ඥානයේ දක්වාම උඩුදුවලා දුක හමාර වෙන්නේ. ඇත්තටම මේක දේශනාවකින් මේ වැඩේ කරගන්න පුළුවන්. දැන් ත්‍රිපිටකේ ගොඩාක් දේශනාවල උපකාරයක් ඕනේ නැහැ. ඇත්තම අවංක බුද්ධ ශ්‍රාවකයෙකුට මේක දේශනාවක මානසිකාරය හරියට කරගන්න පුළුවන් නම් ඇත්තටම මේ එක දේශනාවක්ම පින්වත්නි අපට ප්‍රමාණවත් අපේ දුක ඉවර කරගන්න. දැන් මෙතන මතක් කරනවා සත්‍යයාගේ පැවැත්ම පිණිසත් ආහාරං භූතානං වා සත්තානං වා තිතියා. සත්‍යයාගේ මේ පහළවීම පිණිසත්
සම්භවේසීනං වා අනුග්ගහාය. ඒ වගේම නූපන් සත්වයාගේ සංසාරික පැවැත්ම පිණිසත් මහණෙනි මම ආහාර වර්ග 4ක් දේශනා කරන්නම්. ආහාර කීයක්ද? 4ක්. දැන් අද මේ පැයක දේශනාව ඔබ ඊටාම හොඳින් අහගෙන හිටියොත් ඔබ අවංකව මේ දුක ඉවර කරගන්න අදහසකුත් ඔබේ හෘද සාක්ෂිය බුරබුරා නැගෙනවා නම් මේක දේශනාවක් ඇති පින්වත්නි Tamanගේ දුක හමාර කරගන්න. එක දේශනාවක් ඇති. දැන් මෙතන කියන්නේ සත්වයාගේ පැවැත්ම පිණිසයි සාංශාරික පැවැත්ම පිණිසයි මේ දෙකටම උදව් වෙන මේ කාරණා දෙකටම උදව් වෙන ආහාර වර්ග 4ක් මම දේශනා කරන්නම්. ඔන්න පළවෙනි එක අහගන්න. ඔන්න ආහාර වර්ග 4 අපි දැනගමුකෝ. කබලින්කාර ආහාර, පස්ස ආහාර, මනෝ සංචේතන ආහාර, විඥාන ආහාර. මොනවද ආහාර 4? කබලින්කාර ආහාර, පස්ස ආහාර, මනෝ සංචේතන ආහාර, විඥාන ආහාර. මෙන්න මේ ආහාර 4 නිසා තමයි පින්වත්නි සාංශාරික සත්වයා සංසාරේ පවතින්නේ. දැන් පවතින්න පින්වත්නි ආහාර ඕනනේ. ඒ කියන්නේ සංසාරේ පවතිනවා නම් මොන හරි ආහාරයක් එපායයි. එතකොට සංසාරයේ පැවැත්මට ආහාරයක් ඕන නම් ආහාරයකින් නම් පවතින්නේ. දැන් ඔබට තේරෙනවනේ මේ ජීවිතයේ මේ සත්වයාගේ පැවැත්මටත් ආහාරයක් අවශ්‍යයි. සාංශාරික පැවැත්මටත් මොනවා හරි ඉන්ධන හම්බ වෙච්ච නිසානේ සංසාරේ දුවන්නේ මේ. ඉතින් ඒ ඉන්ධන සැපෙන්නේ නැත්තම් මේ හරියට වාහනයක් නඩත්තු කරගන්න බෑ වගේ, ඒ වාහනේට ඉස්සරහට යෑමක් නෑ වගේ මේ සංසාරික ගමන නවතිනවා. මේ සංසාරික ගමනට ආහාර වලින් හම්බ වෙන බරපතල තල්ලුව නිසා තමයි ඉපදෙමින් මැරෙමින් යන්නේ. දැන් මෙතන පළවෙනියෙන් කියන එක තමයි කබලින්කාර ආහාර. ඔන්න පළවෙනි ආහාරය. දැන් කබලින්කාර ආහාරයේ තියෙනවා පින්වත්නි මේ ඊටාම සියුම් සහ ගොරෝසු බවක්. කබලින්කාර ආහාරයේ මේ දෙකම තියෙනවා. සියුම් භාවයකුත් තියෙනවා, ගොරෝසු භාවයකුත් තියෙනවා. මේ මෙතන කබලින්කාර ආහාරය කියන්නේ මේ කනබොන අපි කනබොන දේවල් තියෙන්නේ. අන්න ඒක තමයි මෙතන කියන්නේ. එතකොට එහෙනම් කනබොන ආහාරය මේ ජීවිතේ පැවැත්මට උදව් වෙන එක. දැන් මෙතන කියන්නේ සත්වයාගේ පැවැත්මට උදව් වෙනවා කියලානේ. එහෙමනම් මේ ඇඟ එතකොට කනබොන ආහාරය වෙන්නේ පින්වත්නි වෙන මොකටවත් නෙමෙයි. කනබොන ආහාරය වෙන්නේ ඒකේ ඵලය තමයි. දැන් ආහාරයක පින්වත්නි හැම වෙලාවකම ඵලයක් පවතිනවා. මොකද්ද පවතින්නේ? ඵලයක්. ඒ කියන්නේ ආහාරයක පවතින ඵලයක් තියෙනවා. කනබොන ආහාරයේ අග්‍රඵලය තමයි මේ රූපය. මොන රූපයද? ඔය ඔබේ හැදිලා තියෙන රූපය. ඇස කන නාසය දිවකය මනස කියන ආයතන 6 මුල් කරගෙන හැදිච්ච පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු කියන 4 මහා ධාතුන්ගෙන් හැදිච්ච ඔබට රූපයක් තියෙනව නේද? ඒ රූපය තමයි කබලින්කාර ආහාරයේ අග්‍රඵලය. එතකොට කබලින්කාර ආහාරයේ ඵලයක් හැදුවේ මොකද්ද? ඔය කනබොන ඔබේ ඇඟ. ඇඟ කියලා කිව්වේ මම මෙතන ඇත්තටම රූපය. ඒක හරිනේ. දැන් මේ ශරීරයේ තියෙන පඨවි ආපෝ තේජෝ වායෝ කියන 4 මහා ධාතු ටිකක් නේද මේ ශරීරයේ තියෙන්නේ. එතකොට 4 මහා ධාතු ටිකක් නම් මේ ශරීරයේ තියෙන්නේ 4 මහා ධාතු ටිකක් වැඩෙන්නේ තවත් 4 මහා ධාතු ටිකකින්. ඇයි එළියෙන් කනබොන කෑමවල තියෙන්නේත් මොනවද? එළියේ කනබොන කෑමවල තියෙන්නේ මොනවද පදාර්ථ ටික? ඒ තියෙන්නේ පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු නේද? ඒක මුං ඇට විදියට හරි බත් විදියට හරි ගන්නකොට ඒකේ තියෙන්නේ පඨවි ධාතුව, ආපෝ ධාතුව, තේජෝ ධාතුව. එහෙනම් එළියේ තියෙන පඨවි ආපෝ තේජෝ වායෝ වලින් මේ ඇඟ පෝෂණය වෙනවා. එතකොට ඒ පෝෂණය වෙනවා කියන එක ඇතුලේ දැනගන්න එළියේ තියෙන පඨවි ආපෝ තේජෝ වායෝයි මේ ඇතුලේ තියෙන පඨවි ආපෝ තේජෝ වායෝයි වෙනසක් නැහැ. මේ රූපේ වෙනසක් නැහැ. මේකේ තියෙන පඨවි ආපෝ තේජෝ වායෝ ටිකක්මයි. ඒ කියන්නේ එහෙමනම් කබලින්කාර ආහාරයේ ප්‍රත්‍ය සපයන්නේ මොකටද? මේ 4 මහා ධාතුන්ගෙන් හටගත්ත රූපයට තමයි කබලින්කාර ආහාරේ මේ සම්පූර්ණයෙන්ම ප්‍රත්‍ය වෙලා තියෙන්නේ. එතකොට දැන් අපිට මේක අපිට මේ මම කියලා හිතුවට සමහරට තවත් සතෙකුට මේක තවත් කබලින්කාර ආහාරයක්. ඒ කියන්නේ මේ ශරීරෙම ඒක හරියනේ. ඒතකොට පඨවි ආපෝ තේජෝ වායෝම තමයි මේකේ තියෙන්නේ. ඒතකොට මේ ශරීරෙම තවත් සතෙකුට ආහාරය වෙන්නේ නැද්ද? දැන් මේ අත් කකුල් තවත් සතෙක් කෑවොත් එහෙම යාගේ ඇඟේ අත් කකුල් පැලවෙනවද? පැලවෙන්නේ නැහැ. දැන් තවත් සතෙක් මේ කොටියෙක් හරි මොකෙක් හරි මාංශ භක්ෂික සතෙක් මේ ශරීරයේ ආහාරයට ගන්නවා. එතකොට යාගේ ඇඟේ අත් කකුල් පැලවෙනවද?
පැලවෙන්නේ නැහැ. එතකොට මේ ශරීරයේම තවත් සතෙකුට කබලින්කාර ආහාරයක්. දැන් ඔබ එහෙනම් මතක තියාගන්න එළියේ තියෙන කබලින්කාර ආහාර වලින් දැන් නඩත්තු කරන්නේත් කබලින්කාර ආහාරයක්ම තමයි. ඔබට මේක මගේ රූපය, මගේ ජීවිතේ, මගේ අත, මගේ ඔළුව කිය ඔබ දැඟලුවාට ඔබේ ඔය රූපයම තවත් සතෙකුට කබලින්කාර ආහාරයක්ද නැද්ද? කබලින්කාර ආහාරයක්. එතකොට මේ අපි කරන්නේ කබලින්කාර ආහාරයක් තවත් කබලින්කාර ආහාර වලින් නඩත්තු කිරීම. ඇත්තටම ගැඹුරින් බැලුවට පස්සේ මේ රූපේ එතකොට කෙනෙක් කියන්න පුළුවන් නෑනේ එළියේ තියෙන මුං ඇට වලට පණ නෑනේ. මුං ඇට වලට දැනෙන්නේ නෑනේ. කඩල වලට දැනෙනවද? අය උනාට මට දැනෙනවනේ. දැනීම කියන්නේ නාම ධර්මයක්. අපි මේ කියන්නේ රූපේ ගැන. නාම රූප දෙකෙන්නේ පින්වත්නි මේ සම්පූර්ණයෙන්ම මේ ආයතන 6 හැදිලා මේ සංසාරික ජාලයේ උඩුදුවන්නේ. ඒතකොට මේ අපි නාම රූප දෙකම ගැන නෙමෙයි කතා කරන්නේ. මේ සතර මහා ධාතුන්ගෙන් හටගත්ත රූපේ తත්වය තමයි මේ පැහැදිලි කරේ. එහෙමනම් කබලින්කාර ආහාරයේ ප්‍රත්‍ය වෙන්නේ මොකටද? කබලින්කාර ආහාර ප්‍රත්‍ය වෙන්නේ රූපේට. ඊට වඩා වෙන මොකටවත් නෙමෙයි. රූපේ ඒතකොට කබලින්කාර ආහාර නැත්තම් රූපේ පවතින්නේ නැහැ. රූපේ පවතින විදියක් නැහැ. කබලින්කාර ආහාර නැති තැනක රූපේ පවතින්නේ නැහැ. මෙන්න මේකට භාග්‍යතුන් වහන්සේ උපමාවක් දෙනවා. කබලින්කාර ආහාරයෙන් හැදිච්ච සතර මහා ධාතුන්ගෙන් හැදිච්ච මේ රූපේ නඩත්තු කරන කබලින්කාර ආහාරයේ පුත්‍ර මාංශයේ දත යුතුය. අන්න එහෙමයි තියෙන්නේ. ඒතර කබලින්කාර ආහාරයෙන් හැදිච්ච මේ රූපේ මොන වගේද දකින්න ඕන? පුත්‍ර මාංශයේ දත යුතුය. ඇත්තට මේ පුත්‍ර මාංශ සූත්‍රයේ ඒක තියෙන ඒක හරි උපමාවක්. ඇත්තටම මේ බුදුරජාණන් වහන්සේ වදාරනවා මේ එක අම්මා කෙනෙකුයි තාත්තා කෙනෙකුයි එකම දරුවත් එක්ක යනවලු කාන්තාරයක. එතකොට Tamanගේ ඉන්න එකම දරුවත් අරගෙන මේ අය කාන්තාරයක ඇවිදගෙන යනවා. ඇවිදගෙන යනකොට පින්වත්නි එක තැනක මේගොල්ලන් ගෙනපු ප්‍රත්‍ය ඉවරයි කියනවා. දැන් කන්න බොන්න දෙයක් නැහැ. කාන්තාරේ මැදදී කන බොන ඒවා ඔක්කොම ඉවරයි. දැන් එක්කෝ මැරෙන්න ඕන. ඒක විකල්ප දෙකයි තියෙන්නේ. එක්කෝ මැරෙන්න ඕන. එහෙමත් නැත්නම් මේ දැන් කාන්තාරයක කිසිම දෙයක් නැහැ. එක්කෝ මැරෙන්න ඕන. එක්කෝ එක තව විකල්පයකට යන්න ඕන. එකම විකල්පය 3 දෙනා විතරයි ඉන්නේ. එතකොට මේ දෙන්නා එකම දරුවා ගැන අදහසක් හිතනවා මේ එක්ක 3 දෙනාම මැරෙනවනේ. ඒ නිසා හොඳම දේ තමයි අපි මේ දරුවවම මරලා ආහාරයට ගමු කියලා. මේක උපමාවක් ඇත්තටම. මේ දරුවා මොකද මේගොල්ලන්ට විකල්පයක් නැහැ. දැන් කාන්තාරයක ගස් කොළන් වතුර මොකුත් නැහැ. දැන් 3 දෙනාම මැරෙනවට වඩා දෙන්නෙක් හරි එගොඩ වෙනවනේ කියලා හිතන්න ඇති මේගොල්ලෝ. අපි මේ දරුවවම මරලා දරුවෙක් නම් ආයෙ හදාගන්න හරි පුළුවන් නේ කියලා හිතන්න ඇති. ඒ නිසා මේ දරුවාව මරලා අපි ආහාරයට ගමු කියලා කබලින්කාර ආහාරයේ තියෙන සියුම් සහ ගොරෝසු කියලා ස්වභාවයක්. අපිට ගොරෝසු කබලින්කාර ආහාරය වුණාට මේ දෙවියන්ට කබලින්කාර ආහාරයම සියුම් කබලින්කාර ආහාරයෙන් තමයි දෙවියෝ යැපෙන්නේ. එතකොට මේ විදියට හිතලා මේ දරුවාගේම මාංශය ආහාරයට ගන්නවා නම් ඒක මොනතරම් ඒගොල්ලෝ පිළිකුලෙන්ද ආහාරයට ගන්නෙ. බොහොම සතුටින් ආහාරයට ගන්නවද? අඬ දුකටපත් වෙවි ශෝක කර වැළපි අනේ අපේ එකම දරුවා නේද අපිට මේ කරුමිකට වගේ ආහාරයට ගන්න උනේ කියලා එක පිළිකුල් කර නේද යැපි. එතකොට ඒ ආහාර ගන්න එක ASCII මේ පුත්‍රමාංශ සූත්‍රය බලන්න ඒක මෙහෙම තියෙන්නේ. ඒ ආහාර ගන්න එක ASCII ඒ අම්මටයි තාත්තටයි තියෙන එකම ඉලක්කයයි මොකද්ද? යාපනාය විහිංසූපරතිය රසට ඇලීමක් යැපීම ගැන මේ සියලු කාරණා පරයා ගිහින් එයාට තියෙන්නේ ශරීරයේ වඩව ගන්න පුෂ්ටිමත් කරව ගන්න එහෙම අදහසක්ද? එකම දෙයයි මොකද්ද? එකම දේ තමයි මේ කාන්තාරේ මැරෙනවට වඩා යැපෙන්න විතරමයි අඬ ආහාරය ගන්නවා වගේ කබලින්කාර ආහාරයේ පුත්‍ර මාංශයේ දත යුතුය කියනවා. ඒතර මේ කන බොන එක නිසා ඒ කියන්නේ මේ ආහාරයේ යථා ස්වභාවය දන්නේ නැති වුණාම ආහාරය නිසා කෙලස් වැඩෙන්න පුළුවන්. එතකොට ආහාරයේ ඉලක්කයට වළඳන්න කියන කොහොමද ඉලක්කයට වළඳන්නේ? පටිසංකා යෝනිසෝ පිණ්ඩපාතම් පටිසේවාමි නේවද වායන මදායන මණ්ඩනායන විභූෂනාය යාවදේව විමස්ස කායස්ස තිතියා යාපනාය විහිංසූ පරතියා බ්‍රහ්මචර්යානුග්‍රහයි ඉති පුරාණංච වේදනම් පටිහංකමින වංච වේදනම් උපාදේසාමි කියා කන එකේ ඉලක්කය කියලා තියෙනවා. මොනවද කන්නේ? මේ ආහාරය ගන්නේ යැපීම හරියට පුත්‍ර මාංශය ගන්නවා වගේ කන්න කියන්නේ. ප්‍රණීතම භෝජනයක් ගත්තා මම මේක පස්සේ කියන්නම් පංචස්කන්ධයට ගැලපෙන විදිය. පුත්‍ර මාංශය වගේ තමයි කන බොන ආහාරය ගන්නෙ.
යැපීම පිණිස විතරම හැඩ කරගන්න, සරස ගන්න, ලස්සන කරගන්න, මේ ඇඟ හදාගන්න මේ අදහසකින් නිවන් පිණිස ඉලක්කගත් ශ්‍රාවකයා ආහාර නොගත යුතුයි කියනවා. හරියට පුත්‍ර මාංශයක් ගන්නවා වගේ කබලින්කාර ආහාරය ගන්න ඕන කියනවා. කබලින්කාර ආහාරය පුත්‍ර මාංශයේසේ ගත යුතුය කියලා කියන්නේ වෙන මොකුත් නිසා නෙමෙයි. මොකද මේ ආහාරය නිසා පින්වත්නි දිව හරහා කෙලෙස් රින්ගන්න පුළුවන් ඇතුළට. දිව හරහා. එතකොට මේ ආහාරය එකම ඉලක්ක යාපනාය විහිංසූපරතියා බ්‍රහ්මචර්යානුග්‍රහය පැවිද්දෙක් නම් බ්‍රහ්මචර්යාවට අනුග්‍රහ පිණිස ඉති පුරාණංච වේදනම් පටියංකාමි නවංච වේදනං උපාදේශාමි පුරෝගණ වේදනාව ගණ්ඩත් නෙමේ කන්නේ. දැන් අර පුත්‍ර මාංශේ කනකොට මේ ගොඩාක් පුරෝගණ්ඩද මේ කන්නේ. යැපෙන්න විතරමයි අඬා ගන්නේ. අඬා ඒ ආහාරය ගනි යැපි මේ ගොඩාක් පුරෝගණ ඉති පුරාණංච වේදනම් පුරෝගණ වේදනාවක් ගන්නවද ඒ වෙලාවේ? නෑ. පටිහංකම්මි නවංච වේදනා හිස් කරගෙන වේදනාව ගන්නෙත් නැහැ. මොකද හිස් කරගෙන වේදනාව ගත්තොත් මැරෙන්න වෙනවා. පුරෝගණ වේදනාව ගත්තොත් එහෙම එතකොට ඒක හරි ඕලාරික බවක්. දරුවගේ මාංශෙන් හරි කමන්නේ බඩ පුරව ගන්න ඕන වගේ බඩගෝස්තරවාදී අදහසක් එනවා. එහෙම එකක් නෙමෙයි. ඉලක්කයට වළඳනවා. ඔන්න එතකොට පුත්‍ර මාංශයේසේ තත යුතුය කියලා තියෙන්නේ. දැන් මේ විදියට ආහාර ගන්නකොට පින්වත්නි ඔන්න කබලින්කාර ආහාර ප්‍රත්‍ය වෙන්නේ මේ කනබුන ආහාරයෙන් හැදෙන රූපේට. ඔන්න ඒක දැන් ඔබ දන්නවා. දෙවෙනි කාරණේ තමයි පින්වත්නි ඊළඟ කාරණේ තමයි භාග්‍යවතුන් වහන්සේ වදාරනවා පස්ස ආහාර. දෙවෙනි එක මොකද්ද? මෙන්න මේ ආහාර ටික දන්නේ නැතිකම නිසාමයි සංසාරේ යන්නේ. මේ ආහාර ටික දන්නවනම් සංසාරේ සත්වේ පෝෂණය වෙන්නේ නැහැ. සාංශාරික සත්වයාගේ ආහාර ටික මේ කියන්නේ. අපි දැන් මුල් එක නම් අපි ටිකක් දන්නවා. ඉතින් කන බොන කෑමෙන් තමයි ඇඟ හැදෙන්නේ කියලා දන්නවනේ. නමුත් ඒකත් අපිට කියන්න ඕන නිසා තමයි අපි ඔය විස්තරය කළේ. දැන් මෙතන ඊළඟට ඔන්න පස්ස ආහාර ස්පර්ශයේ ආහාරයක් විදියට පෙන්නනවා. දැන් ස්පර්ශයේ ආහාරයක් වෙන්නේ පින්වත්නි මෙතන මේ දේශනාවේ තියෙනවා භාග්‍යවතුන් වහන්සේ වදාරනවා මේ මහණෙනි ස්පර්ශයේ පිළිබඳ සම්පූර්ණයෙන් අවබෝධ කළොත් එයා ත්‍රිවිධ වේදනාව අවබෝධ කරනවා කියනවා. මොකද ස්පර්ශය නිසා ස්පර්ශයේ ආහාරය වෙන්නේ පින්වත්නි වේදනාවටයි සංඥාවටයි. දැන් කබලින්කාර ආහාරයක් උනේ මොකටද? මේ රූපයට. හරි ඒක අපි දන්නවා. දැන් ඒක නොදන්නාකම නිසා කැම නිසාත් අකුසල් වැඩෙන්න පුළුවන්. ඒක දන්නේ නැති නිසා ඒක නිසා සංසාරේ උඩු දුවන්න බැරිද? පුළුවන්. කණ ඒක නිසා කොච්චර අකුසල් වඩා ගන්නවද මිනිස්සු? දැන් ඒක ටිකක් ඕලාරික තැනක තියෙන ඊතා ප්‍රකට කාරණයක්. දැන් මේ කියන්නේ පස්ස ආහාර, ස්පර්ශ ආහාර. මහණෙනි ස්පර්ශ ආහාරය වේදනාවටයි සංඥාවටයි ආහාර සපයන්නේ කියනවා. වේදනාව කියන එකටයි සංඥාව කියන එකටයි ආහාරය තමයි පස්ස ආහාරය කියනවා. ස්පර්ශය කියන්නේ මොකද්ද පින්වත්නි? දැන් අපි මේක දේශනාවකදී මම හිතන්නේ දීර්ඝ වේලාවක දේශනාවකදී මේ ගැන පැහැදිලි කරපු නිසා බොහෝ දෙනෙක් උනන්දුනා මේක විස්තර කරලා අහගන්න. මේකත් එක්ක මේ පංචස්කන්ධ විග්‍රහයටත් අදාළ වෙන විදිහටයි අපි අද දේශනාව කරන්නේ. දැන් මෙතන පින්වත්නි පස්සාහාර කියන්නේ මොනවාද? ස්පර්ශාහාර කියන්නේ ස්පර්ශය කියන්නේ මොකද්ද පින්වත්නි? ස්පර්ශය කියන්නේ කාරණා තුනක එකතුව. ඒක ආහාරයක්. ස්පර්ශය කියන්නේ මොකද්ද? ඇසයි ඔකට කියන්නේ තින්නම් සංගති පස්සෝ කියලා. කාරණා තුනක එකතුවයි ස්පර්ශය කියනවා. ඇහැයි රූපයයි ඇහි විඥානයයි තුන එකතු වීමටයි ස්පර්ශය කියන්නේ. කනයි ශබ්දයයි කනේ විඥානයයි එකතු වීමටයි ස්පර්ශය කියන්නේ. චක්කුංචාවසෝ රූපේ චක්කුංච පටිච්චාවසෝ රූපේච උප්පජ්ජති චක්කු විඥානං තින්නම් සංගති පස්සෝ. අන්න එහෙමයි කියන්නේ. ඇසයි රූපයයි ඇහි විඥානයයි තුන යම් තැනක මුණ ගැහෙනවාද ඒකටයි ස්පර්ශය කියන්නේ. කනයි ශබ්දයයි කනේ විඥානයයි තුන එකතු වෙනවද? අන්න ඒකටයි. එහෙනම් කාරණා තුනක් එකතු වෙනකොට ඒකට කියනවා මොකද්ද? ස්පර්ශය. කාරණා දෙකක් එකතු වෙනකොට ස්පර්ශ නෑ. ඇහැයි රූපයයි දෙක තිබ්බට මදි. කනයි ශබ්දයයි තිබ්බට මදි. ඇයි කනයි ශබ්දයයි තිබ්බට වැඩක් නෑ. සෝත විඥානේ පහළ වෙන්නත් ඕන. දැන් මම හොඳට තද නින්දකට වැටිලා ඉන්නවා. කන නැද්ද? තියෙනවා. ශබ්දත් නැද්ද? තියෙනවා. හොඳ තද ගැඹුරු නින්දකට වැටිලා ඉදි කතා කරනවා ගිහින්. ඇහෙනවද? ඇහෙන්නේ. ඇයි ඇහෙන්නේ නැත්තේ? දැන් අපිට හිතෙන්නේ කනට ඇහෙනවා කියලානේ. දැන් එහෙනම් කනට ඇහෙනවා නම් ඇහෙන්න එපායි එතන. හොඳ නින්දක ගොරවා නිදා ගන්න මිනිහෙක් ඉන්නවා. ඉතින් මේ මිනිහා ගොරව නිදියක ගිහින් කතා කරනවා හැරෙන්නේ නැහැ. තද නින්දෙන ඉන්නේ. එතකොට එයා ඒ හේතුව මොකද ඇහෙන්නේ නැත්තේ? හේතුව තමයි මානසිකාරයේ ක්‍රියාත්මක වීමෙන් එතන සෝත විඥානේ පහළ වෙලා නැහැ.
ඒ කාරණා තුනක් එකතු වෙලානේ අන් ස්පර්ශේ නෑ එතන. තද නින්දකට වැටලා ඉන්නවා ස්පර්ශේ නෑ හොඳට නිදාගෙන ඉන්නවා. ඇස් පිය වෙලා ඉන්නවා. මේ මැස් ඇරලා අපි කතා කරනවා. ඇහැ ඇරියාම ඇහැට පේන්නේ නැද්ද? පේනවා. දැන් ඇහැට පේනවා නම් දැන් ඇස් ඇරියාම ඇහැ එතන නැද්ද? තියෙනවා. රූපයකුත් නැද්ද ඉස්සරහා? තියෙනවා. ඒ උනාට පේන්නේ නෑ නේ. ඇයි පේන්නේ නැත්තේ පින්වත්නි? ඇයි තද නින්දකට වැටුණාට පස්සේ මානසිකාරයේ ක්‍රියාත්මක වෙලා එතන චක්කු විඥානේ නෑ. විඥානන ලක්ෂණේ එතන ක්‍රියාත්මක නෑ. එහෙමනම් මේ කාරණා දෙකක් එකතු වීම ස්පර්ශයෙන් නෙමෙයි. ස්පර්ශ වෙන්න නම් කාරණා කීයක් එකතු වෙන්න ඕනද? 3ක් එකතු වෙන්න ඕන. කාරණා 3ක් එකතු වෙලා නැත්නම් එතන ස්පර්ශයක් පවතින විදියක් නෑ. අන්න ඒකයි. දැන් මෙතන මේ ස්පර්ශ ආහාර කියන්නේ කාරණා 3ක් එකතු වෙන එකට. කාරණා 3ක් එකතු වෙන ඇහැයි රූපයයි ඇහි විඥානයයි 3 එකතු වෙනවා. කනයි ශබ්දයයි කනේ විඥානයයි 3 එකතු වුණාම ඇහෙනවා. දිවයි රසයයි ජීවහා විඥානයයි 3 එකතු වුණාම රහ දැනෙනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාරනවා නාසයයි ගඳ සුවඳයි ගාන විඥානයයි 3 එකතු වුණාම ගඳ සුවඳ දැනෙනවා. ඊට පස්සේ ශරීරයයි පහසයි කාය විඥානයයි 3 එකතු වුණාම මේ ශරීරයට පහස දැනෙනවා. ඊට පස්සේ මනසයි අරමුණුයි මනෝ විඥානයයි 3 එකතු වුණාම හිතෙනවා එක එක ඒවා. දැන් ඔන්න ওই විදිහට 3 එකතු වුණොත් තමයි ඔබට දැන් ඔබට දැනෙන වෙලාවට, ඇහෙන වෙලාවට, හිතෙන වෙලාවට, ඔබට ඇහෙන වෙලාවට ඔය හතරනේ වෙන්නේ. ඇහිම, දැනීම, දැකීම, හිතීම ඔච්චරයිනේ. එතකොට ඔයිට වඩා ඔබට මොකක්වත් වෙන්නේ නැහැ පින්වත්නි ඇත්තටම. එක්ක ඔබට ඇහෙනවා, එක්ක දැනෙනවා, එක්ක හිතෙනවා. ඔයිට වඩා දෙයක් නැහැ. එක්ක ඇහෙනවා, එක්ක පේනවා, එක්ක දැනෙනවා, එක්ක හිතෙනවා. ඔච්චරයි. ඔය ටික වෙන්න නම් ස්පර්ශ වෙලා තියෙන්න ඕන. අන්න මෙතන කියන්නේ අන්න මේ 3ක එකතු වීම ආහාරයක් විදියට පෙන්නනවා. මේක ආහාරයක් කියලා දන්නේ නැහැ ගොඩක් දෙනෙක්. මේකට කියන්නේ පස් ආහාර කියලා. ස්පර්ශයේ ආහාරයේ සපයන්නේ වේදනාවටයි සංඥාවට. අන්න විඳීමටයි සංඥාවටයි ආහාරය මොකද්ද? ස්පර්ශය. ඇයි ස්පර්ශ වුණාමයි විඳින්නේ. ස්පර්ශ වුණ ගමන් තමයි විඳින්නේ. ඇයි පස්ස පච්චය වේදනානේ හරිනේ ගැළපිලා යනවනේ. ස්පර්ශ වුණ ගමන් ස්පර්ශ වෙච්ච දේ විඳින්නේ. දැන් මේ වෙලාවේ ඔබට ස්පර්ශ වුණාට පස්සේ ඔබගේ ඇස ආයතනයක් විදියට ක්‍රියාත්මකයි. ඔබේ ඇස ආයතනයක් විදියට ක්‍රියාත්මකයි. බාහිර ආයතනයකුත් ඔබට මුණ ගැහුණා. මොකද්ද බාහිර ආයතනේ? දැන් අජ්ජත්තික ආයතන සහ බාහිර ආයතන කියලා දෙකක් තියෙනවනේ. දැන් බාහිර රූප ආයතනයකුත් මුණ ගැහිලා. බාහිර රූපය ආයතනයක් විදියට ඔබේ ඇස සමීපයට ඇවිල්ලා තියෙනවා. දැන් මම බාහිර රූපේ විදිහට ඔබට මුණ ගැහෙනවා. එතකොට ඔබේ චක්කායතනයත් ක්‍රියාත්මකයි. ඒ ක්‍රියාත්මක වීම තුල ඔබට ඔන්න ඇසේ සම්පූර්ණම ක්‍රියාත්මක වීම සිද්ධ වෙනවා. ඔය ස්පර්ශ වුණාට පස්සේ ඒ ස්පර්ශ වෙච්ච එක තමයි අඳුනගන්නේ. ස්පර්ශ වෙච්ච එක ඔබ අඳුන ගන්නවා. මේ අරහවල් හාඳුරණි කියලා රූපය අඳුන ගන්නවා. මේ මගේ දරුවනේ කියලා අඳුන ගන්නවා. මේ මගේ ගෙදරනේ කියලා අඳුන ගන්නවා. මේ අහවලාගේ කටහඬනේ කියලා අඳුන ගන්නවා. මේ අරහාමුදුරුව මේ කතාවනේ කියන්නේ කියලා අඳුන ගන්නවා කනින්. එතකොට සංඥාවටයි ඊට පස්සේ සංඥාවටයි වේදනාවටයි. වේදනාව කියන්නේ පින්වත්නි ඇහෙන් දකින්න දේමයි විඳින්නේ. වෙන දෙයක් විඳින්න බෑ. ඇහෙන් දකින්න දේමයි විඳින්නේ. ඒකයි මේ දේශනාවේ කියන්නේ මේ භාග්‍යවතුන් වහන්සේ මතක් කරනවා මේ ස්පර්ශයේ සම්පූර්ණයෙන්ම අවබෝධ කළොත්. අනික හරි ලස්සන කතාවක්. මේ පුත්තමාංශ සූත්‍රයේ මතක් කරනවා මහණෙනි ස්පර්ශයේ සම්පූර්ණයෙන්ම අවබෝධ කළොත් එයා ත්‍රිවිධ වේදනාව අවබෝධ කරනවා කියනවා. ත්‍රිවිධ වේදනාව අවබෝධ කළොත් එයා නිවන් පිණිසම කල යුත්තේ කරලා ඉවරයි කියනවා. අන්න බලන්න මෙතනිනුත් එහෙනම් අවබෝධය හදාගන්න පුළුවන්. එතන අවබෝධයේ දැන් මේ දේශනාව ඔබ හොඳට බලන්න උන්වහන්සේ මතක් කරනවා ස්පර්ශයේ සම්පූර්ණයෙන්ම අවබෝධ කළොත් පින්වත් මහණෙනි එයා සම්පූර්ණයෙන්ම මේ ත්‍රිවිධ වේදනාව අවබෝධ කරනවා කියනවා. ත්‍රිවිධ වේදනාව අවබෝධ කළොත් එම අරිය ශාවකස්ස ආර්ය ශ්‍රාවකයා සම්පූර්ණයෙන්ම නිවන පිණිස යමක් කළ යුතු දෙක කරලා ඉවරයි කියනවා. දැන් මොකද දන්නවද මේකේ කතාව? දැන් මම මේක ලේසි කරලා කියන්නේ මීට වඩා සරල කරන්න අමාරුයි. දැන් බලන්න ස්පර්ශය නිසා වේදනාව හට ගන්නවා. පස්සපච්චය ස්පර්ශ වුණාම තමයි විඳින්නේ.
මොනවද? ත්‍රිවිධ වේදනාව. දැන් මෙතන ත්‍රිවිධ වේදනාව කියලා එකක් කියනවා. මොනවද පින්වත්නි ත්‍රිවිධ වේදනාව කියන්නේ? ත්‍රිවිධ වේදනාව කියන්නේ එක්ක සැප වේදනාවක්, එක්ක දුක් වේදනාවක්, එක්ක අදුක්කම සුඛ වේදනාව, මධ්‍යස්ථ විඳීමක්. දැන් මේ අහන දේවල්, දකින දේවල්, දැනෙන දේවල්, හිතන දේවල් නිසා එක්ක මිනිස්සු සැප විඳිනවා, එක්ක දුක් විඳිනවා, එක්ක මධ්‍යස්ථ විඳීමක් හට ගන්නවා. ඔයිට වඩා මොනවා හරි විඳීමක් ඔබට හම්බෙලා තියෙනවද? ඔය ත්‍රිවිධ වේදනාව විතරක් නෙමෙයිද තියෙන්නේ? එක්ක දකින දේ නිසා මනාපයි, එක්ක අමනාපයි, එක්ක විශේෂ අදහසක් නැහැ. එක්ක අහන දේවල් නිසා මනාපයි, අමනාපයි, විශේෂ දෙයක් නැහැ ඔයිට වඩා. එතකොට එහෙමනම් මේ ස්පර්ශ වීම නිසා වේදනා තුනක් හට ගන්නවද නැද්ද? හට ගන්නවා. දැන් මේ වෙලාවේ ඔබේ කනේ ස්පර්ශ වෙනවා නම් කනයි ශබ්දයයි, ඒ කියන්නේ කන සෝතායතන විදිහට ක්‍රියාත්මකයි, බාහිරින් සද්ද ආයතන විදිහට මගේ කටහඬ ඔබට මුණ ගැහෙනවා. ඒ මුණ ගැහිම ASCII ඔබට ওই වේදනාව හට ගන්න එච්චරයි. කියන්න පුළුවන් නෑනේ අපිට එහෙම එකක් දැනෙන්නේ නෑනේ. පින්වත්නි මේක තේරෙන්නේ නැත්තම් ඔබට පොඩි අමනාපකමක් එක හිතේ දුක් වේදනාවක් හට ගන්නවා. අනේ මේක තේරෙන්නේ නෑනේ වගේ එක. තේරෙනවා නම් මේ කතාව නම් තේරෙනවා වගේ පොඩි මනාප ගතියක් හිතේ ඇති වෙනවා. ඒ මනාප බව ඒක ටිකක් ඕලාරික සැප වේදනාවක් නෙමෙයි. නමුත් මනාපකම් එක්කයි හිත දෝලණය වෙන්නේ. ඒතකොට මේක තේරෙනවා නම් නිකන් හුඟක් තේරුණොත් එහෙම නිරාමිස සුඛ වේදනාවක් හිතේ උපදිනවා. එහෙමනම් ස්පර්ශය ආහාරය සපයනවා වේදනාවටයි සංඥාවටයි. ඊට පස්සේ හඳුනගත්ත දේ තමයි විඳින්නේ මිනිස්සේ. එක්ක විඳින දේ තමයි හඳුනගන්නේ. ඒ හඳුනා ගැනීම නිසා දැන් කොහොමද එහෙනම් හඳුනා ගැනීම නිසා ඒක සංසාරික පැවැත්මට උදව් වෙන්නේ? දැන් එහෙමත් ප්‍රශ්නයක් එන්න පුළුවන්. හරි හඳුනා ගැනීමටයි වේදනාවටයි ආහාරය ලුණු ස්පර්ශ පස්ස ආහාර කියලා එකක් තියෙනවනේ. කොහොමද පස්ස ආහාර සංසාරයට උදව් වෙන්නේ? පින්වත්නි හඳුනගත්ත දේට අනුව වේදනාව හටගත්තම විඳින දේටයි තණ්හාව ඇති වෙන්නේ. තණ්හාව ඇති වුණා කියන්නේ එයා උලි පැටලිලා ඉවරයි. ඇයි? දුකට හේතුව තණ්හාවනේ. ඉපදෙමින් මැරෙමින් යන සංසාර ගමනට හේතුව මොකද්ද? තණ්හාවනේ. එහෙමනම් වේදනා පච්චයා තණ්හා. විඳින දේට නම් තණ්හාව ඇති වෙන්නේ. විඳින දේට අනුව නම් Tamanගේ හිතේ තණ්හාව උපදින්නේ. එහෙමනම් ඒ විඳින දේට අනුව තණ්හාව උඩු දිව්වොත් ඒ තණ්හාවට අනුව පින්වත්නි එයාගේ භව තණ්හාව මෝරලා නැවත උපතක් කරා යනවද නැද්ද? උපතක් කරා යනවා. අන්න ඒකයි මෙතන කිව්වේ පස්සාහාර. ස්පර්ශයේ ආහාරය ඇත්තටම ස්පර්ශයේ තණ්හාවටමයි ආහාරය සපයන්නේ. මෙතන කිට්ටුම කාරණේ විදියට වේදනාවටයි සංඥාවටයි ආහාරය කිව්වට දැන් මෙතන හරිම ලස්සන කතාවක් කියනවා පුත්තමාංශ සූත්‍රයේ. පින්වත් මහණෙනි ස්පර්ශය සම්පූර්ණයෙන් අවබෝධ කළොත් එහෙම ස්පර්ශයේ යම් කෙනෙක් සම්පූර්ණයෙන්ම අවබෝධ කළොත් එහෙම එයා ත්‍රිවිධ වේදනාව අවබෝධ කරනවලු. එතකොට මේ විඳින දේ නිසා ඇලීමක් හෝ ගැටීමක් හිතේ හදාගන්නේ. ඇයි? විඳින දේ හටගෙන නිරුද්ධ වෙලා යනවා කියලා දැනගන්නවා. ඇහැ නිසා හටගන්න සැප වේදනාවක් තියෙනවා නම් ඒ සැප වේදනාව හටගෙන නිරුද්ධ වෙලා යනවා. ඊට පස්සේ කන නිසා හටගත්ත යම් වේදනාවක් තියෙනවා නම් ඒකත් හටගෙන නිරුද්ධ වෙලා යනවා. ඒ කියන්නේ මේ විඳින වේදනාව අනිත්‍ය වෙලා යන එකක්. මේ වේදනාව සම්පූර්ණයෙන්ම අනිත්‍ය ස්වභාවයට අයිති දෙයක්. එතකොට මේ අනිත්‍ය ස්වභාවයට අයිති දෙයක් මෙයා යථාර්ථයේ දැන ගැනීම තුළ ඒ ත්‍රිවිධ වේදනාව දැනගත්තට පස්සේ ඒ වේදනාව මුල් කරගෙන වැඩෙන තණ්හාව වැඩෙන්නේ නැහැ. එයා දකින්නේ වේදනාව හට ගැනීමයි නිරුද්ධ වීමයි අතර දෝලණය වෙන ධර්මතාවයක් විදිහටයි එයා දකින්නේ. තණ්හාව උපදින්නේ විඳින දේ එක දිගටම පවතිනවා කියලා හිතුනාම අන්න ඒකටයි තණ්හාව ඇති වෙන්නේ. එතකොට එයා තණ්හා මාන දිට්ඨි වශයෙන් එයා තෙමනවා ඒ කාරණේ. දැන් මෙතන වේදනාවට අනුව තණ්හාවක් හටගන්නේ නැහැ. තණ්හාව නැති නිසා එයා සංසාරයට ආහාර සපයන්නේ නැහැ. මෙන්න මෙතන මේ ස්පර්ශය නිසා පස්ස පච්චයා වේදනා ස්පර්ශය නිසා විඳිනවා කියන කාරණයත් විඳීම නිසා තණ්හාව උඩුදුවනවා කියන කාරණේටයි ආහාරය සපයන්නේ පස්ස ආහාර. පස්ස කියන්නේ කාරණා තුනක එකතුව. මේක ටිකක් ගැඹුරුයි. නමුත් මේ ගැඹුරු ධර්මපරයය ඊටාම හොඳින් තේරුම් ගන්න උත්සාහ කරන්න පින්වත්නි. ඒක කියන්නේ පස්ස ආහාර. ඊළඟට තුන්වෙනි එක තමයි මනෝ සංචේතන ආහාර. දැන් බලන්න කබලින්කාර ආහාර තමයි ඔය කන බොන රූපේ නඩත්තු කරන්න රූපේට ආහාරය උනේ.
දැන් පස්සාහාර කියන එක සම්පූර්ණයෙන්ම නාම ධර්මයක්. ස්පර්ශය නිසා වේදනාවටයි සංඥාවටයි ආහාර සපේලා විඳින දෙයට තණ්හාව හදා භව තණ්හාව මෝරා නැවත භවයක් කරා ඇදෙන්න උදව්ව තල්ලුවක් හම්බ වෙනවා. දැන් මෙතන කියන්නේ භාග්‍යවතුන් වහන්සේ වදාරන්නේ චත්තාරෝ මේ භික්කවේ ආහාරං භූතානං වා සත්තානං වා තිතියා සම්භවේසීනං වා අනුග්ඝාය. පින්වත් මහණෙනි, උපන් සත්වයාගේ පැවැත්ම පිණිසද, එතනින් පස්සේ ඊළඟට කාරණයක් කියනවා නූපන් සත්වයාගේ නැවත උපත කරා යන්න උපකාරයේ පිණිසද. දැන් ස්පර්ශාහාරේ උපකාරය හදලා නැද්ද? හදලා. ඇයි? මේ ස්පර්ශය නිසා යා විඳින දෙයට තණ්හාව හදනවා. තණ්හාව හැදෙන්න භව තණ්හාව මෝර උපත කරා යනවා. එහෙනම් නූපන් සත්වයාටත් උපත හදලා දෙන්න ආහාරයක් හදලා දීලා තියෙනවා. දැන් අපිට ඒක සියුම්ම දැනගන්නකොට තමයි මේ ආහාර ඕක ඇත්තටම සම්මාදිට්ඨික සූත්‍රයේ තියෙන ආහාරම් පජානාති කියලා. මහණෙනි, ආහාරය දැනගන්නද කියලා මේක දේශනා කරන්නේ. ඊට පස්සේ තුන්වෙනි ආහාරය තමයි මනෝ සංචේතන ආහාරය. මොකද්ද මනෝ සංචේතන කියන්නේ? මනෝ සංචේතන ආහාරය. මේ මනෝ සංචේතන දැන් මේකත් එක්තරා සංසාරික සත්වයාට ආහාරයක්. ඉපදෙමින් මැරෙමින් යන භව ගමනට, සංසාර ගමනට ආහාරයක් සපයනවා. මෙතන පින්වත්නි මනෝ සංචේතන කියලා ඊට පස්සේ අපි ඉස්සල කාරණේ දැනගන්න ඕන. පස්සාහාරයේ බුදුරජාණන් වහන්සේ වදාරන්නේ හරියට මේ හැම නැති එළදෙනක් වගේ කියලා. අපි අර මුලින් කිව්වනේ කබලින්කාර ආහාරය උපමා කළේ හරියට මේ පුත්‍ර මාංශයකටනේ. දැන් මෙතන ස්පර්ශ ආහාරය උපමා කරන්නේ හැම නැති එළදෙනකට. දැන් එළදෙනකට හැම නැත්තම් මොකද? එළදෙනගේ හැම නැහැ. එළදෙනගේ හැම නැත්තම් ඒ එළදෙන පින්වත්නි ගහකට හේතු වුණොත් ගහේ ඉන්න වේෙක් හරි කනවා. බිම නිදාගත්තොත් බිම ඉන්නේ පුංචි කෘමි සත්තුන්ගෙන් ඒ එළදෙනට හානි වෙනවා. හිටගෙන හිටියොත් මේ ඉන්න මැසි මඳුරුවන්ගෙන් හානියක් වෙනවා. ඒ කියන්නේ මොන ඉරියව්වෙන් හිටියත් අමාරු වැටෙන්නේ නැද්ද? අමාරු වැටෙනවා. ස්පර්ශයත් එහෙමයි. ස්පර්ශය නිසා සැප වේදනාවක් හටගත්තත් ඒ සැප වේදනාව නිසා සංසාරයට ඇදිලා යනවා. ස්පර්ශය නිසා දුක් වේදනාවක් හටගත්තොත් ඒ දුක් වේදනාව නිසා සංසාරයට ඇදිලා යනවා. මේ මොකද දුක් වේදනාව ASCII පටිගය කියලා අනුසය ධර්මයක් හිතේ වැඩෙනවනේ. සැප වේදනාව සැප විඳිනකොට සැප වේදනාව ASCII හිතේ රාගය කියලා අනුසය ධර්මයක් හිතේ පෝෂණය වෙනවා. අපි හිතනවා එහෙනම් මධ්‍යස්ථ විඳීම හොඳයි කියලා. ඒ මධ්‍යස්ථ වූ විඳීමක් තුළ උන්වහන්සේ මතක් කරන්නේ අදුක්කම සුඛ වේදනාවක් තුළ අවිද්‍යාව කියලා අනුසයක් වැඩෙනවා. එහෙමනම් මධ්‍යස්ථ විඳීම තුලත් යා අනුසය ධර්මයක් පෝෂණය වෙන. එහෙනම් මොන ඉරියව්වෙන් හිටියත් හරියට එළදිනක් අමාරු වැටෙනවා වගේ මේ වේදනාව ගැන ඇත්තම කතාව දන්නේ නැත්නම් සැප වින්දත් අවුලක් තියෙනවා, දුක වින්දොත් කොහොමත් අවුලක් තියෙනවා. මධ්‍යස්ථ විඳීමක් තුලත් අනුසයක් පෝෂණය වෙනවා. එහෙනම් මොන විදිහට හිටියත් සංසාරයට යාහු වෙනවා. එතකොට මේක අවබෝධ කරාට පස්සේ එයා දැනගන්නවා එක දෙයක්. මොකද්ද? මනාප බවක් ඇති වුණොත් මනාප බවක් උපන්නා කියලා දැනගන්නවා. ස්පර්ශ වීම නිසා මනාප බවක් උපන්නොත් මනාප බවක් උපන්නා කියලා දැනගන්නවා. අමනාප බවක් උපන්නොත් අමනාප බවක් උපන්නා කියලා දැනගන්නවා. දැනගත්තාම මොකද්ද වාසිය? මනාප බවක් උපන්නාම මනාප බවත් එක්ක ඇලි ඉස්සරහට යන්නෙත් නැහැ. දැන් මේක දන්න කෙනා හිතේ අමනාප බවක් උපන්නාම ගැටි ඉස්සරහට යන්නෙත් නැහැ. එතකොට යා මනාප බවයි අමනාප බවයි දැනගෙන තියෙනවා. එහෙනම් ඇලීමක් ගැටීමක් නැත්තම් පින්වත්නි එතන භව තණ්හාවක් මෝරන්න තියෙන අවස්ථාව හරිම අඩුයි. දැන් අපි මොකක් හරි සැප වේදනාවක් ඇති වුණොත් ඇලිලා යන්නේ නැද්ද? ඇලිලා යනවා. දුක් වේදනාවක් ඇති වුණොත් දැන් කන නිසා දුක් වේදනාව කණි ස්පර්ශ වෙනවනේ. දැන් පස් ආහාරයනේ. ස්පර්ශය නිසා ආහාරයක් වෙලා කනට මොකක් හරි කතාවක් ඇහෙනකොට අපිට ඔන්න හොඳටම බනිනවා කවුරු හරි කෙනෙක්. ගැටි යන්නේ නැද්ද? ඒ ගැටි යනකොට ප්‍රපංච ලෝකයකුත් හදාගන්න අතීත අනාගත පච්චුප්පන්න වශයෙන් අතීතයටත් ගලපනවා. මේ මිනිහට මං කොච්චර උදව් කරලා තියෙනවද? මං මෙච්චර උදව් කරලා තියෙද්දි මටම නේද මෙහෙම වුනේ? ඇයි මටම මෙහෙම කිව්වේ? මං මෙච්චර උදව් කරලා තියෙනවා කිසි කෙලේ ගුණයක් නැති මිනිස්සෙක් හොඳ වැඩක් කරනවා කියලා අර හිතේ ගැටි යන ගතියක් නැද්ද? දැන් මෙතන බුද්ධ ශ්‍රාවකයා හරි ප්‍රශස්තයි. එයා අමනාප බවක් උපන්නොත් හිතේ අමනාප බවක් උපන්නා කියලා දැනගන්නවා. ඒ අමනාප බව අතර ගැටි යන ගතියක් නැහැ. ඇයි? එයා ස්පර්ශය ආහාරයක් විදිහට තවදුරටත් පෝෂණය කරන්නේ නැහැ. ස්පර්ශය ආහාරයක් කියලා දැනගත්තාම පස් ආහාරයේ නිසා පින්වත්නි එයාගේ වේදනාවයි සංඥාවයි පෝෂණය වෙලා තණ්හාවට රුකුලක් දෙන්නේ, තල්ලුවක් දෙන්නේ
නෑ. දැන් මෙතන ඊළඟ එක තමයි මනෝ සංචේතන ආහාර. මනෝ සංචේතන ආහාර කියලා කියන්නේ පින්වත්නි මේක භාග්‍යවතුන් වහන්සේ වදාරන්නේ ඇත්තටම මේ උත්පත්තියට හේතු වන කර්මය කියන අදහස. මේ මනෝ සංචේතනාව කියන්නේ කර්මය. එතකොට මේ මනෝ සංචේතනාව කියන්නේ කර්මය. මේ මෙන්න මේ මනෝ සංචේතනාව ආහාරයේ සපයන්නේ පින්වත්නි ත්‍රිවිධ තණ්හාවට. ත්‍රිවිධ තණ්හාවට ආහාරය තමයි මනෝ සංචේතනාව. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. මෙන්න මේ ත්‍රිවිධ තණ්හාවට ආහාරය තමයි මනෝ සංචේතනාව. තව විදිහකින් කිව්වොත් ඔබ කර්මය. ඔබ තුල ගොඩ නැගෙන කර්මය. මේකත් ආහාරයක් කියනවා. හරිනේ දැන් ඔබට ඒක හොඳටම තේරෙනවනේ කර්මයේ නිසාමනේ මේ විඥානය පැලවෙන්නේ. කර්මය නිරුද්ධ කරලා නම් විඥානය පැලවෙන්නේ නැහැ නේ පින්වත්නි. කර්මයක් නිරුද්ධ කරපු තැනක ඒ විඥානය පැලවෙන්නේ නැහැ. ඒතර එහෙමනම් තේරෙනවා ඒක හරි කෙලින්ම තේරෙනවා කාම භවයට හරි රූප භවයට හරි කාම තණ්හාවට හරි භව තණ්හාවට හරි රූප තණ්හාවට හරි ආහාරයක් තල්ලුවක් දෙන්නේ නැද්ද කර්මයේ? එහෙනම් මෙතන මනෝ සංචේතනා කියන්නේ කර්මය. එහෙනම් ඒකට අනුවත් ඒකත් ආහාරය වෙලා සංසාරේ පෝෂණය කරනවා. ඒක බුදුරජාණන් වහන්සේ වදාළේ පින්වත්නි හරියට මේ ඒක දකින්න කියනවා භාග්‍යවතුන් වහන්සේ ගිනි අඟුරු වලක දැන් හරිම ගින්දරත් එක්ක විශාල විදියට දැවෙන වලකට මිනිසු දෙන්නේ කරගෙන ගිහින් එක මිනිහෙක්ව මේ අනුසය කැමති නෑ කියනවා ඒ ගිනි වලට. මොකද එයා දකින්නවා කියනවා එක්ක මගේ ජීවිතේට හානියක් වෙනවා එක්ක මාව කරදරේ වැටෙනවා කියලා එයා දකින්නවලු. ඒ තියෙද්දි දෙන්නේ කරගෙන ගිහින් අර ගිනි අඟුරු වලේ මේ පුද්ගලයා එහෙට මෙහෙට අදිනවා කියනවා. එහෙට මෙහෙට තල්ලු කරනවා කියනවා. ඇදගෙන යනවා කියනවා. අන්නේ ඇදගෙන යනකොට ඇතිවෙන මහා විඩාවක් විදියට ඒ කියන්නේ අකමැති නමුත් අකමැත්තෙන් වුණත් මේ ගිනි අඟුරු වලේ ඔහු ඇදගෙන යෑමෙන් ඔහුට අත්විඳින්න වෙන දැඩි පීඩනය දුක්ඛදායක තත්ත්වයේ විදියට මනෝ සංචේතන ආහාරය දකින්න කියනවා. ඇයි? කොතනට ගියත් දැවෙනවා. ඒ කියන්නේ පින්වත්නි එයාගේ ජීවිතයේ ත්‍රිවිධ තණ්හාවට ආහාරය නම් මනෝ සංචේතනාව කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන මේ මොන තැනට ගියත් පිච්චිලා යනවා. නිදහසක් නැහැ. ස්වල්ප ආස්වාදයක් තියෙන්න පුළුවන් සමහර තැන්වල. දැන් උදාහරණයක් විදියට මේ දිව්‍ය තලවල ස්වල්ප ආස්වාදයක් නැද්ද? තියෙනවා. හැබැයි විපාකේ අනිත්‍ය වෙනකොට ආයේ නිරයට තල්ලු වෙන්නේ නැද්ද යා? පින්වත්නි කොතනට ගියත් කායික පරිදාහය, මානසික පරිදාහය දැවිල්ලක් තියෙනවා. එහෙමනම් මේ කර්මයේ නිසා කර්මයේ ආහාරය වෙලා නැවතත් උපතක් කරා යන්න ලොකු තල්ලුවක් හම්බ වෙනවද නැද්ද? හම්බ වෙනවා. ඇත්තට මේ කර්මයේ මෙතන මේ මනෝ සංචේතන ආහාරය නිසා තමයි පින්වත්නි විපාක පිණිස කර්ම හැදිලා ජාතිය පහළ වෙන්නේ. එහෙමනම් විපාක පිණිස කර්මය හැදිලා ජාතිය පහළ වෙන්න ආහාරයේ තල්ලුව දුන්නේ මොකද්ද? මනෝ සංචේතන ආහාරය. තව විදිහකින් කිව්වොත් මෙතන කර්මය. එහෙනම් ඒකත් ආහාරයක්. ඊළඟ ආහාරය තමයි පින්වත්නි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන විඥාන ආහාර. දැන් ඔබට තේරෙනවා කන බොන ශරීරයෙන් පෝෂණය වුණු කබලින්කාර ආහාරයේ ප්‍රත්‍ය සැපෙව්වේ රූපේට. ඒක අපිට ප්‍රකටයි. ස්පර්ශ ආහාරය මේ ආහාරයක් උනේ වේදනාවටයි සංඥාවටයි. දැන් මෙතන මනෝ සංචේතනාව ආහාරය උනේ පින්වත්නි භාග්‍යවතුන් වහන්සේ මතක් කරනවා මනෝ සංචේතනාය භික්කවේ ආහාරං පරිඤ්ඤාතෝ. මනෝ සංචේතන ආහාරය දැනගත්තොත් ඊට පස්සේ උන්වහන්සේ මතක් කරනවා තිස්සෝ තණ්හා පරිඤ්ඤාතා හොಂತಿ. භාග්‍යවතුන් වහන්සේ වදාරනවා මනෝ සංචේතනාව අවබෝධ කළොත් එයා ත්‍රිවිධ තණ්හාවම අවබෝධ කරලා දුක හමාර කරනවලු. එහෙනම් මේ එක තැනක් හරියට අල්ලගත්තත් ඇත්තටම සෝතාපන්න වෙච්ච 100 දෙනෙක් ගත්තොත් ඒ 100 දෙනා අවබෝධ කරපු විදිහේ විවිධත්වයක් තියෙනවා. ඒගොල්ලෝ එක එක තැනින් ස්පර්ශ කරලා තියෙනවා. මේ ඔක්කොම ස්පර්ශ කරලා අවබෝධය කරා යනවා නෙමෙයි කොතනින් හරි එක තැනකින් මේ ආහාර හතරෙන් එක ආහාරයක් පිළිබඳ ගැඹුරු අවබෝධයක් හදාගෙන උනත් සෝතාපන්න වෙන්න පුළුවන්. ඇයි මේ එකක් ගානි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවානේ දැන් ස්පර්ශ ආහාරයේ මහණෙනි අවබෝධ කළොත් ත්‍රිවිධ වේදනාවය අවබෝධ කරනවා. එයා නිවන් පිණිස කළ යුතු දෙයක් තවත් නැහැ කියලා තියෙනවා. ඊට පස්සේ මනෝ සංචේතන ආහාරය ගැන කියලා උන්වහන්සේ මතක් කරනවා පින්වත් මහණෙනි මනෝ සංචේතනාව හරියට අවබෝධ කළොත් එහෙම එයා ත්‍රිවිධ තණ්හාව අවබෝධ කරනවා. ත්‍රිවිධ තණ්හාව අවබෝධ කරොත් නිවන් පිණිස යාටත් කරන්න දෙයක් නැහැ කියනවා. කරලා ඉවරයි කියනවා. ඒ කියන්නේ එක තැනකින් මේ ධර්මයේ ඇතුළට ගිහින් සම්පූර්ණයෙන් පළල් අවබෝධය කරා ගිහින් දුක හමාර කරගන්න පුළුවන්. ඊට පස්සේ විඥානාහාර. විඥානාහාර කියන්නේ විඥානාහාරයේ ආහාර වෙන්නේ නාම රූපයන්ට පින්වත්නි.
විඥානය කියන්නේ ආහාරයක්. සාංශාරික සත්‍යයට විඥානයේ ආහාරයක්. විඥානයේ ආහාර සපයන්නේ මොකටද? විඥානයේ ආහාරය සපයන්නේ භාග්‍යවතුන් වහන්සේ මතක් කරනවා කතංච භික්කවේ විඥානාහාරේ දට්ටබ්බං. පින්වත් මහණෙනි විඥානාහාරයේ කෙසේද දත යුත්තේ කියලා අහනවා. බුදුරජාණන් වහන්සේ වදාරනවා ඒක හරියට මේ භාග්‍යවතුන් වහන්සේ උකට උපමාව නම් දේශනා කරන්නේ මේ එක මිනිස්සෙක් මේ දවසකට 300 වතාවක් කසයකින් පහර කනවා වගේ උපමාවක් එතන පැහැදිලි කරන්නේ. නමුත් ඒ උපමාවත් එක්කම අපි තව ටිකක් තේරුම් ගන්න උත්සාහ කළොත් විඥානය කියන එක ආහාරයක් වෙන්නේ නාම රූපයන්ට. විඥානයක් බැසගත්තොත් ඒ විඥානේ බැස ගැනීම ආහාරය කරගෙන තමයි නාමයයි රූපයයි දෙක වැඩෙන්නේ. ඒ කියන්නේ විඥානය කියන එක ගර්භාෂයකට බැහැගත්තේ නැත්තම් විඥානය කියන එක ගැබකට බැහැලා නැත්තම් එතන නාම රූප වැඩෙයිද? නාම රූප කියලා එකක් නැහැ. එහෙමනම් විඥානේ ආහාර කරගෙන නේද නාම රූප වැඩෙන්නේ? නාම රූප කියන්නේ මේ සිතයි කයයි දෙක වැඩෙන්නේ. ඇත්තටම සිතයි කයයි කියලා ඍජුව කියන්න බෑ. නමුත් මේ කුසක් ඇතුලේ සිතයි කයයි දෙක වැඩෙන්නේ මේ විඥානයක් බැහැගත්තොත්. විඥානයක් දැන් අර මේ තණ්හා සංකේ සූත්‍රවල තියෙනවා මේ සම්පූර්ණයෙන්ම කලලයක් වැඩෙන්න කාරණා තුනක් බලපාන්න ඕන කියනවා. මව්පියන්ගේ එකතු වීම තියෙන්න ඕන. මව්පියන්ගේ එකතු වීම විතරක් තිබුණාට මදි. ඊට පස්සේ මවගේ ඍතුමත් භාවය තියෙන්න ඕන. මවයි කියන්නේ ඍතුමත් භාවය කියන්නේ අම්මා වැඩිවියටපත් වුණු කාන්තාවක් වෙන්න ඕන දරුවෙක් හදනවා නම් ඔය දෙක දැන් බලන්න අදට 2600කට එහා පැත්තේ මේ කතාව කිව්වේ. මේ දෙකම තිබුණත් වැඩක් නැහැ කියනවා. ගන්ධබ්බානම් පච්චුපටිත හොද ගන්ධබ්බේගේ පැමිණීමක්. ඒ කියන්නේ ප්‍රතිසන්දි විඥානයක් බැහැ ගන්න ඕන කියනවා. ඇයි ප්‍රතිසන්දි විඥානයක් ආහාරය කරගෙන කියනවා විඥාන පච්චයා නාම රූපං. අන්න කුස ඇතුලේ නාම රූප කියලා දෙකක් වැඩෙන්නේ. නාම රූප කියලා දෙකක් වැඩෙන්නේ නැත්තම් ආයතන හයක් නැහැ. ඇයි නාම රූප පච්චය සලආයතනන්නේ. ගැබ ඇතුලේ ඇස කියලා ආයතනයක්, කන කියලා ආයතනයක්, නාසය කියලා ආයතනයක්, දිව කියලා ආයතනයක්, මේ ශරීරයේ මේ ආයතන ටික වැඩෙන්නේ නාම රූප ප්‍රත්‍ය කරගෙන. එතකොට නාම රූප වලට ආහාරය සැපෙන්නේ මොකද්ද? විඥානේ. දැන් විඥාන ආහාරය එතන සැපෙන්නේ නැත්තම් දැන් විඥානේ එතන ක්‍රියාත්මක නැහැ. දැන් විඥානේ එතන ක්‍රියාත්මක නැත්තම් ඒ ගැබ විනාශ වෙලා යනවා. ගබ්සා වෙනවා ඒ ගැබ. විඥානේ පිට වුණොත් එතන ඒ නාම රූප වලට ආහාරය නැහැ නේ. එතකොට මේ වෛද්‍යවරු එක එක කතා කියයි ඒකට. නමුත් අර විඥාන ආහාරය සැපෙන්නේ නැත්නම් විඥානේ පිට වුණොත් එහෙම ඒ ගැබ ගබ්සා වෙන්න ඕනේ. ඇයි? නාම රූප වැඩෙන්නේ නැහැ. එහෙනම් තේරෙනවද? එහෙනම් විඥානය කියන එක ආහාරයක් කරගෙන තමයි නාම රූප වැඩෙන්නේ කියලා තේරෙනවද? එහෙනම් විඥානය කියන එකත් ආහාරයක් සපේනවද නැද්ද නාම රූප වලට? ආහාරයක් සපේනවා. විඥානීය ආහාරය කරගෙන හිමන නාම රූප වැඩෙනවා. දැන් මෙන්න මේ කාරණියත් විඥානාහාර කියන ස්වභාවයත් එයා දැනගන්න ඕන කියනවා. දැන් ඒතකොට මේ කාරණය දැනගත්තට පස්සේ එයාගේ ජීවිතය තුළ මෙන්න මේ ආහාර හතර දැන ගැනීම තුළ භාග්‍යවතුන් වහන්සේ වදාරනවා මෙන්න මේ ආහාර අතර මේක කියන්නේ ආහාර චක්‍රය දැන ගැනීම තුළ. මේකට ආහාර චක්‍රය කියන්නේ මේ ආහාර ටිකත් එකිනෙකට ප්‍රත්‍යයයි. ඒ කියන්නේ කබලින්කාර ආහාරය නිසා පින්වත්නි කබලින්කාර ආහාරය තුල වැඩෙන මේ කය පෝෂණය වීම නිසා පින්වත්නි එතනින් පස්සේ ඒක පස් ආහාරයට කබලින්කාර ආහාරයක් වෙලා තියෙනවා. ඇයි? ස්පර්ශ වෙන්න මේ කනබොන කෑමෙන් හැදිච්ච මේ රූපේ නඩත්තු වෙලා තියෙන්න ඕනනේ. එහෙනම් කබලින්කාර ආහාරයක් වෙලා තියෙනවා පස් ආහාරයට. පස් ආහාරي ස්පර්ශ වීම ආහාරයක් වෙලා තිනවා මනෝ සංචේතන ආහාරය. අන්න ඒ ටිකත් එකට ප්‍රත්‍ය වෙනවා. කනබොන කෑමින් හැදිච්ච ආහාරයෙන් පෝෂණය වෙච්ච මේ රූපය පින්වත්නි මේ අපි අත්දකින රූපය කියලා රූපය නඩත්තු වෙලා තිබ්බේ නැත්තම් කොහෙද ස්පර්ශයක්? ඇයි මේ ඇස කනනාසය දිවකය මේ ඔක්කොම නඩත්තු වෙන්නේ මොකෙන්ද? කනබොන කෑමෙන්නේ. මේ ටික වැඩෙන්නේ කනබොන කෑමෙන්නේ. ඇයි මේ කෑම ටික නැත්තම් ඔය ඇහත් ඉවරයි, කනත් ඉවරයි, නාසයත් ඉවරයි, මේ ශරීරය ඉවරයිනේ. කෑම නතර කරොත් ඉවරයිනේ. එහෙනම් කනබොන ආහාරයෙන් නඩත්තු වෙන මේ කබලින්කාර ආහාරයේම ආහාරය සපයනවා පස් ආහාරයට. මේ රූපේ නඩත්තු වුන නිසා තමයි ශරීරය ස්පර්ශ වීමේ ක්‍රියාවලිය ඇති වෙන්නේ.
ඇස කන නාසය දිවකය මනස කියන මේ ටික හොඳට පණ ගැට ගැහිලා තිබ්බොත් නේද ස්පර්ශයක් වෙන්නේ. ඇහි ස්පර්ශයක් කොහෙද? ඇහැ කියන එකක් හරියට නැත්තම්. එහෙමනම් කබලින්කාර ආහාරය වෙනවා පස්ස ආහාරයට. ඒ ස්පර්ශ ආහාරය වෙනවා මනෝ සංචේතන ආහාරයට. ස්පර්ශ වීම නිසාමයි පින්වත්නි මනෝ සංචේතනාව හටගන්නේ. ඇයි? ඇහැයි රූපයයි ඇහි මේ ටික හොඳට පංචස්කන්ධ විභාගයෙන් තේර ගන්නකොට පැහැදිලි වෙයි. ඊට පස්සේ ස්පර්ශ ආහාරයේ ප්‍රත්‍ය වෙලා තමයි මනෝ සංචේතනාව වැඩෙන්නේ. මනෝ සංචේතනාව නිසා අපි කියවනේ ඊට අනුව ත්‍රිවිධ භවයක් පෝෂණය වෙනවා කියලා. ත්‍රිවිධ භවයක් පෝෂණය වීම නිසා නෙමෙයිද පින්වත්නි භවපච්චය ජාති ඊට අනුව විඥානේ බහින්නේ. මම කියන එක තේරෙනවද? දැන් ත්‍රිවිධ භවයක් පෝෂණය වෙනවා මනෝ සංචේතනාවෙන්. ඒ කියන්නේ තව විදිහකින් ඔබට තේරෙන්නම සරලව කිව්වොත් කර්මය නිසා. කර්මය ආහාරයක්. ආහාරයක් කරගෙන ත්‍රිවිධ භවයේ පෝෂණය වෙනවා. ඊට පස්සේ ත්‍රිවිධ භවයේ පෝෂණය වෙනකොට භවපච්චය ජාති. ඊට අනුව නිමේද ජාතිය පහළ වෙන්නේ. එතකොට ඒ ජාතිය පහළ වෙන තැන නිමේද පින්වත්නි විඥානයක් බැහැගන්නේ. විඥානයක් බැහැගෙන ඊට අනුව නිමේද නාම රූප වැඩෙන්නේ. එහෙමනම් විඥානාහාරයට මනෝ සංචේතනාව ආහාරයක්ද නැද්ද? විඥානාහාරය ආහාරය. විඥානයේ පැලවෙන්න විඥානාහාරයට මනෝ සංචේතනාව ආහාරයක් වෙලා තිනවා. දැන් බලන්න මෙන්න මේක තමයි ආහාර චක්‍රය. කබලින්කාර ආහාරයේ පස්ස ආහාරයට ආහාරයක් වෙනවා. ඊට පස්සේ පස්ස ආහාරයේ මනෝ සංචේතනාවට ආහාරයක් වෙනවා. මනෝ සංචේතනාවම විඥානාහාරයට ආහාරයක් වෙනවා. ඒ විඥානාහාරය නිසාම ආය කබලින්කාර ආහාරය වැඩින්නේ නැද්ද? ඇයි විඥානේ පැලුණාට පස්සේ ආයෙත් කන බොන කෑමෙන් නඩත්තු කරන එකක් හැදෙනවනේ. කයක් හැදෙනවනේ. ඊට පස්සේ කන බොන කෑමෙන් හැදෙන කය ආය කන බොන කෑමෙන් නඩත්තු කරන්න ඕනද නැද්ද? මෙන්න මේකට කියනවා ආහාර චක්‍රය. මොකද්ද මේකට කියන්නේ? ආහාර චක්‍රය. මෙන්න මේ ආහාර චක්‍රය දත යුතුය. මේ ආහාර චක්‍රය දැන ගැනීම තුළම සම්පූර්ණයෙන්ම දුක බුද්ධ ශ්‍රාවකයෙකුට සම්පූර්ණයෙන්ම පින්වත්නි මේ කතාව දැන ගැනීම තුළ හමාර කරගන්න පුළුවන්. දැන් මේ පින්නතුන් වඩා උනන්දු වෙන කාරණයක් සිහි කරානේ මේ පංචස්කන්ධය සම්බන්ධ මිදෙන ආකාරය ගැන. එතකොට මේ පංචස්කන්ධ පින්වත්නි මේ කනබොන කෑම අස්සෙත් පංචස්කන්ධ ධර්මයක් ක්‍රියාත්මක වෙනවා කියලා දැක්ම හදාගන්න. මේ කනබොන කෑම කන්නකොට ඒ කෑම ගන්න එක අස්සේ පංචස්කන්ධ ධර්ම ටිකක් ක්‍රියාත්මක වෙන්නේ. අපි මේ කඩල කනවා, මුං ඇට කනවා, බත් කනවා, කිරිබත් කනවා. මං හරි කිරිබත් කන්න ආසයි. ඒ නිසා අද නම් උදේට කිරිබත් තියෙන්නේ. හරි හොඳයි කිරිබත්. මං කැමැතිම කෑම කී කෑවට කැමැත්ත හෝ අකමැත්ත තුල පින්වත්නි Taman තුල ඒ ආහාර ගන්නකොට පංචස්කන්ධ ධර්මයක් රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පංචස්කන්ධ ධර්ම ටිකක්මයි හටගන්නේ නිරුද්ධ වෙන්නේ. පංචස්කන්ධ ධර්ම ටිකක්මයි එතන හටගෙන නිරුද්ධ වෙවි යන්නේ. දැන් දිවෙන් ආහාර ගන්නකොට ජීවහා විඥානයේ පහළ වෙලා ඊට අනුව කිරිබත් බව හඳුනගෙන මේ සංඥා ස්කන්ධයක් පහළ වෙලා රස වශයෙන්ුත් හඳුනගෙන කිරි රහ හොඳයි වැඩි අඩුයි ලුණු වැඩි අඩුයි මේ විදිහට රස වශයෙන්ුත් හඳුනා ගැනීමට අනුව ඒක වඩා හොඳ නම් සැප වේදනාවක් හෝ නරක නම් වෙනද තරම් රහ නැත්තම් දුක් වේදනාවක් හෝ ඇතිවීම තුළ වේදනා ස්කන්ධයකුත් පහළ වෙලා ඊට අනුව පින්වත්නි සිතුවිලි ටිකුත් පහළ වෙලා සංකාර ස්කන්ධයකුත් පහළ වෙලා ඊට අනුව රූප ස්කන්ධයත් වෙනස් වෙලා මේ ඇති වෙන්නේ පංචස්කන්ධ ධර්ම ටිකක්. එතකොට කබලින්කාර ආහාරය තුලත් පංචස්කන්ධ ධර්ම ටිකක් අපි මේ හිතනවා කඩල කනවා මුං ඇට කනවා කියලා. අපි හිතනවා මං අද ආසම රහම කෑමයි මට හම්බුනේ කියලා. ඇත්තටම පින්වත්නි කබලින්කාර ආහාරය ඇස්සෙත් වෙලා තියෙන්නේ පංචස්කන්ධ ධර්මයක් හටගෙන නිරුද්ධ වෙලා. ඊට වඩා දෙයක් වෙලා තියෙනවද? රසම කෑම කෑවත් රස නැතිම කෑම කෑවත් පංචස්කන්ධ ධර්මයක් තමයි ඔබ තුල හටගෙන නිරුද්ධ වෙලා තියෙන්නේ. ඊට පස්සේ ස්පර්ශ ආහාරය තුලත් ඕක වෙලා තියෙන්නේ. ස්පර්ශ වීම තුලම පින්වත්නි ඔබ තුල ඇති වෙනකොට පුදු නාම පංචස්කන්ධ ක්‍රියාවලියකටමයි තල්ලුව හම්බෙලා තියෙන්නේ. ස්පර්ශ වෙනවා කියන එක ඇස්සෙම චක්කු විඥානේ නැද්ද? සෝත විඥානේ නැද්ද? ඇයි විඥානස්කන්ධේ ක්‍රියාත්මක වෙන්නේ නැත්තම් පින්වත්නි සම්පූර්ණයෙන්ම කාරණා තුනක් එකතු නොවෙච්ච තැනක ස්පර්ශයක් නැහෙනේ. මම මේ කියන එක හොඳට කල්පනා කරගන්න. කාරණා තුනක් එකතු වීම තුළ විඥානස්කන්ධයේ මැදිහත් වීමක් තියනවද නැද්ද? තියෙනවා. ඇයි රූපයයි ඇහි විඥානයයි කියන තුනම එකතු වීම නම් ස්පර්ශ වීම අස්සේ විඥානස්කන්ධයේ ක්‍රියාත්මක වෙනවා නම්
ඒ තුල විඥානස්කන්ධේ ක්‍රියාත්මක වෙලා ඊට අනුව ස්පර්ශ වීමට අනුව හඳුනා ගැනීම තුල සංඥාස්කන්ධයකුත් ක්‍රියාත්මක වෙලා ඊට අනුව වේදනාවක් හෝ සැප හෝ දුක් වේදනාවකුත් ඇති වෙලා ඒ වේදනාවට අනුව සිතුවිලි ටිකුත් ක්‍රියාත්මක වෙලා ඊට අනුව රූපස්කන්ධෙත් යම් යම් වෙනස්කම් ඇති වෙලා බලද්දී ස්පර්ශ ආහාරයේ තුලත් පින්වත්නි ඇත්තටම වෙලා තියෙන්නේ ස්කන්ධ ධර්මයන් ටිකක උදේවැය නෙමෙයිද? ඇත්තටම වෙලා තියෙන්නේ ස්පර්ශ ආහාරය තුලත් ඇත්තටම මේ කාරණේ මේ දේශනාවට අනුව අපි තේරුම් ගන්න ඕන එක දෙයක් තමයි මේ පුත්තමාංශ සූත්‍රයට අනුව මේ ටික දැනගත්තාම භාග්‍යවතුන් වහන්සේ නිකම්ම කිව්වා වෙන්න බෑනේ. එක කාරණයක් දැනගත්තාම මහණෙනි ස්පර්ශ ආහාරය සම්පූර්ණයෙන්ම දැනගත්තොත් එයා ත්‍රිවිධ වේදනාව දැනගන්නවා. ත්‍රිවිධ වේදනාව දැනගත්තා කියන්නේ මහණෙනි එයා සම්පූර්ණයෙන් නිවන් පිණිස යමක් කළ යුතුද ඒ වැඩේ කරලා ඉවරයි කියලා බුදු කෙනෙක් නිකම්ම කිව්වා වෙන්න බෑනේ. මේක දැනගත්තාම මහණෙනි නිවන් පිණිස කළ යුතු වැඩේ කරලා ඉවරයි කියලා නිකම්ම කිව්වා වෙන්න බෑනේ. ඒ කියන්නේ එහෙමනම් මේ දැන් ඔබ එකක් තේරුම් ගන්න මොන කතාන්දරයේ කිව්වත් කෙලවර වෙන්නේ පංචස්කන්ධ දුක අවබෝධ කිරීමෙන්මයි. මේ නිවන සම්බන්ධව කතාව සෝතාපන්න වීමේ කතාව එක එක මෝස්තරයට එක එක හාමුදුරුවෝයි ගිහියොයි ඕන කෙනෙක් මම ඇතුළුව ඕනම කෙනෙක් කියන්න පුළුවන්. හැබැයි පින්වත්නි දලදා මාලිගාව වඳිනවා නම් කොහෙන් ගියත් නුවරට යන්න ඕන. දලදා මාලිගාව වඳින්න යනවා නම් මොන ලෝකෙන් හරි කැරකි නුවරට යන්න ඕන. නුවර කේන්ද්‍රස්ථානය කරගෙන තමයි මාලිගාව වඳින්න වෙන්නේ. ඒ වගේ මොන කතාව කිව්වත් පංචස්කන්ධයේ උදේවැය දකින්න තැනකට මේක හරව ගන්න නැත්නම් විදර්ශනා සම්මාදිට්ඨිය උපදින්නේ නැහැ. ඒ විදර්ශනා සම්මාදිට්ඨිය උපදව ගන්නවා කියලා කියන්නේ මොන දැක්ම ඔස්සේ හරි පංචස්කන්ධ ධර්මීය අවබෝධ කරගන්න තැනට ඒක කරකවල අරගෙන ඉන්න ඕන. දැන් එහෙමනම් ස්පර්ශ ආහාර තුල ස්පර්ශ වීම තුල විඥානස්කන්ධේ ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන කියන විඥානස්කන්ධේ මැදිහත් නොවුනොත් ස්පර්ශයක් නැහැනේ. ඇයි ඇයි රූපය ඇහි විඥානය තුන එකතු වීමට නිස්පර්ශය කිව්වේ? ඔන්න විඥානස්කන්ධයක් ක්‍රියාත්මකයි. එහෙමනම් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන අන්තිම විඥානස්කන්ධය එතන ක්‍රියාත්මකයි පංචස්කන්ධේ. ඊට අනුව පින්වත්නි ඒ ස්පර්ශයට අනුව ස්පර්ශය ආහාරය වෙනවා කිව්වෙ මොකටද? වේදනාවටයි සංඥාවටයි. එහෙමනම් එතන වේදනාස්කන්ධයත් ක්‍රියාත්මකයි. එයා ස්පර්ශ වෙච්ච දේ විඳිනවා. ඒක සැප වේදනාවක් හෝ දුක් වේදනාවක් ඒ උපදිනකොට වේදනාස්කන්ධයකුත් Taman තුල පහළ වෙලා. හඳුනා ගන්නවා. හඳුනා ගැනීම සංඥාස්කන්ධයකුත් පහළ වෙලා. ඊට අනුව සිතුවිලිත් පහළ වෙනවා. එහෙනම් සංකාරස්කන්ධයකුත් පහළ වෙලා. රූපස්කන්ධයත් ඊට අනුව පහළ වෙනවා. එහෙමනම් පස්සාහාරයේ තුලත් පංචස්කන්ධ ධර්මයේ ටිකක උදේවැයක්මයි සිද්ධ වෙලා තියෙන්නේ. ඒතර මේක දැනගන්නවා එයා. නිකම්ම මේ හරි කමක් නැහැ අපි දන්නවා දැන් පස්සාහාරය වේදනාවටයි සංඥාවටයි ආහාරය හරි හඳුරන්නේ අපිට තේරෙනවා කියලා ගියාට බෑ. එයා දකින්න ඕන පස්සාහාරයේ ස්පර්ශයේ ආහාර වීම නිසා ස්පර්ශය නිසා විඳින කොටත් විඳින දේ අඳුන ගන්න කොටත් මේ ක්‍රියාවලිය අස්සෙත් වෙන කිසිම දෙයක් නැහැ. වෙලා තියෙන්නේ පංචස්කන්ධ ධර්මයක් හටගෙන නිරුද්ධ වීමක්මයි කියලා දකින්න ඕන. ඊට පස්සේ පින්වත්නි භාග්‍යවතුන් වහන්සේ තුන්වෙනියට මතක් කළේ මනෝ සංචේතන ආහාර. මනෝ සංචේතනාව. එතකොට මේ කර්මයේ අස්සෙත් පින්වත්නි ඇත්තටම වෙන්නේ පංචස්කන්ධ ධර්ම ටිකක් හටගෙන නිරුද්ධ වීමක්මයි කියලා එයා දකින්න ඕන. එතකොට මේ කර්මයේ මේ අපි මනෝ සංචේතනාව කියලා වෙන විදිහකින් කිව්වේ කර්මයේනේ. මේ කර්මයේ අස්සේ ඇත්තටම වෙන්නේ කර්ම කරන්නික්කෝ මම කියලා කෙනෙක් ඇත්තේ නෑ. හුදු නාම ධර්ම ටිකක් තමයි ක්‍රියාත්මක වෙන්නේ කියලා මේ කතාව දකින්න ඕන. මේ කතාව දකින්නකොට එයාට තේරෙනවා මේ මනෝ සංචේතන ආහාරය ත්‍රිවිධ භවයේ පෝෂණය කරන්න ආහාරයේ තල්ලුව දුන්නට ඒ ඇස්සෙත් උනේ මේ පංචස්කන්ධ ධර්ම ටිකක් හට ගැනීමක් නිරුද්ධ වීමක් මගේ තියෙන මෝඩකමට අවිද්‍යාවට මේ ටික මගේ මගේ ආත්මය කියලා ඇල්ලුවා. ඒ නිසා තමයි මේ භවය හැදෙන්නේ කියලා ඒක දකින්න ඕන. ඒක ගැඹුරින් දකින්න ඕන. ඊට පස්සේ විඥානාහාරය තුල විඥානාහාරයේ තුල පින්වත්නි විඥානයේ නිසා නාම රූප වලටනේ තල්ලු හම්බ වෙන්නේ. නාම රූප වලටනේ ආහාර හම්බ වෙන්නේ. පින්වත්නි මේ විඥානයේ ක්‍රියාකාරීත්වය නිසා පංචස් මේක නිකන් හරි දැනගන්න. වචන මාත්‍රේ හරි දැනගන්න. විඥානාහාරය නාම රූප වලට ආහාරයක් වෙනවා. ඒ නාම රූප වලට ආහාරයක් වීම මේ විඥානස්කන්ධේ ක්‍රියාත්මක වීම නිසා පංචස්කන්ධ ධර්ම ටිකක් හටගෙන නිරුද්ධ වීම දකින්න ඕන කියලා මතක තියාගන්න. ඒක සමහර කෙනෙකුට නොතේරෙන්න පුළුවන්.
හැබැයි මතක තියාගන්න මේ විඥානයේ ආහාරයක් වෙලා ඒ ආහාරය තුලත් විඥානස්කන්ධේ ක්‍රියාත්මක වෙලා ඊට අනුව මේ නාම රූප ධර්මයන්ගේ ක්‍රියාත්මක වීම තුල නාම රූප වලටනේ ආහාරය නාම රූප ක්‍රියාත්මක වෙනකොට ඇත්තටම නාම රූප ක්‍රියාත්මක වීම ASCII වේදනා දැන් ඇත්තටම පින්වත්නි නාම රූප කියලා කියන්නේ සතර මහා ධාතුන්ගෙන් හටගත්ත රූපයයි වේදනා සංඥා චේතනා පස්ස මනසිකාරකින් නාම ධර්ම ටිකයිනේ ඔය ටික ASCII පංච උපාදානස්කන්ධ පංචස්කන්ධ ධර්ම ටිකක් තියෙන්නේ ඇත්තටම මේ නාම රූප ක්‍රියාත්මක වීම ASCII පංචස්කන්ධ ධර්ම ටිකක්මයි ක්‍රියාත්මක වෙන්නේ කියලා දකින්න ඕන. හරිනේ දැන් ඔබ හොඳට බලන්න පින්වත්නි නාම රූප කියනකොට මේ රූපේ නිසා දැන් නාම කියලා කොටසක් තියෙනවනේ. නාම කියන්නේ වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර ඔය පහනේ. වේදනා විඳිනවා. ඒක නාම ධර්මයක්. සංඥා අඳුන ගන්නවා. වේදනා සංඥා චේතනා කර්මය කියන්නේ ඒ වේදනා සංඥා චේතනා පස්ස වේදනා සංඥා චේතනා තුනටම හේතු වෙන්නේ ස්පර්ශය වේදනා සංඥා චේතනා පස්ස මේ හතරටම එකතු වෙන්නේ මානසිකාරය උදව් වෙන්නේ නාම ධර්ම කියලා කියන්නේ ඔන්න ඔය පහට වේදනා සංඥා චේතනා පස්ස මානසිකාරය කියන පහක් තියෙනවා නම් රූපය කියන රූප කොටසට අයිති දෙයක් තියෙනවා නම් ඔන්න ඔය ටික එකතු වෙන තැනක තමයි පින්වත්නි විඳින්නේ නාම රූප ධර්මයන් එකතු වෙලා නැත්තම් ඒවා ආයතන නෙමෙයි. දැන් නාම රූප කියලා දෙක එකතු වෙලා නැති තැනක ආයතන හැදෙන්නේ නැහැ. ඒවා නිකන් ඉන්ද්‍රිය විදියට ඔහේ ක්‍රියාත්මකයි. නිකන් ඉන්ද්‍රිය විදියට ක්‍රියාත්මකයි. දැන් මේ මොහොතේ ඔබේ නාසය ඉන්ද්‍රියක් නෙමෙයි. ආයතනයක් නෙමෙයි. අපි කියනවා ඇස කන නාසය දිවකය මනස කියන ඒවාට ආයතන කියලා. දැන් මං අනිත් පැත්තට ආය ඔබට කියනවා නහය ආයතනයක් නෙමෙයි කියලා. ඇයි ඒ? නහය ආයතනයක් නොවෙන්නේ කොහොමද? දැන් මැරිලා නැහැ කෙනෙක් හිතන්න පුළුවන් එහෙම. නහය ආයතනයක් නොවෙන්නේ නහයට අදාළ නාම රූප මේ වෙලාවේ ක්‍රියාත්මක නැහැනේ. මොකක් හරි ගඳ සුවඳක් දැනෙනකොට තමයි නහයට අදාළ නාම රූප ක්‍රියාත්මක වෙන්නේ. දිවට අදාළ නාම රූප මෙතන තියනවද දැන්? දිව නිකන් ඉන්ද්‍රියක් විදියට නිකන් පවතිනවා මේ වෙලාවේ. දිවට අදාළ නාම රූප ක්‍රියා දිව සම්බන්ධව වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර මොකුත් නැහැ. මොකුත් කන්නේ නැහැනේ මේ වෙලාවේ. එහෙනම් දිව නිකම්ම ආයතනයක් විදියට ඉන්ද්‍රියක් විදියට ක්‍රියාත්මකයි. හැබැයි මේ වෙලාවේ කන ආයතනයක්. ඇයි? කනත් හොඳට තියෙනවා. ඊට අනුව මම කියන දේවල් වලට අදාළ වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර මේ ඔක්කොම කන සම්බන්ධව ඇති වෙන නිසා ඔබට මං කියන එක ඇහෙනවද නැද්ද? ඇහෙනවා. ඇස ආයතනයක්. ඇයි ඔබේ ඇහැ තියෙනවා ඔබට මාව පේනවා. ඇහැ සම්බන්ධ වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර ටික ක්‍රියාත්මකයි. ඇත්තටම පින්වත්නි මේ නාම රූප ක්‍රියාත්මක වීම අභ්‍යන්තරයේත් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධ ධර්ම ටිකක්මයි ක්‍රියාත්මක වෙන්නේ කියලා මේක බොහොම පිරිසුදු අත්දකින්නවා. අත්දකින්නකොට එයාගේ අර පංචස්කන්ධ ලෝකයේ උපාදානීය ස්වභාවය එහෙමත් නැත්නම් ආශ්‍රව සහිත ස්වභාවයේ බැහැර වෙලා ගිහින් එයා සම්පූර්ණයෙන්ම දුක හමාර කරනවා. එහෙමනම් මතක තියාගන්න මේ ආහාර හතර දැන ගැනීමත් එක්ක මේ ආහාර හතර නිසා වැඩෙන පංචස්කන්ධ ධර්මයන්ගේ හට ගැනීම සහ මේ ස්කන්ධ ධර්මයන්ගේ හට ගැනීමයි නිරුද්ධ වීමයි දැකීමකින් තොරව සම්පූර්ණයෙන්ම මේ ආහාර හතර මොන විදියට දැනගත්තත් එයාට විදර්ශනා දැක්මක් උපදින්නෙත් නැහැ. ඒ විදර්ශනා දැක්මක් උපදින්නේ නැති නිසා මාර්ගයට අදාළ වැඩපිළිවෙල සම්පූර්ණ වෙන්නෙත් නැහැ. ඵලයක් අත්දකින්න ලැබෙන්නෙත් නැහැ. ඵලයක්වත් නොදැකීම නිසාම එයා තුල ප්‍රත්‍යවේක්ෂණා දැක්මක් උපදින්නෙත් නැහැ. ඒ කියන්නේ මිදීමක් හට ගන්න විදියක් නැහැ. ඒ නිසා මෙන්න මේ ආහාර හතර දැනගෙන ඒ තුල ගොඩනැගෙන මේ ස්කන්ධ ක්‍රියාවලිය දැක ගැනීම පිණිස ඔබ හැම දිනාටම අද මේ දේශනාව උපකාර වේවා හේතු වාසනා වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඊටාම ඉක්මනින් මේ ගෝර සංසාරයෙන් නිදහස් වෙන්න අවකාශය ලැබේවා. දේශනාව නිමා කරනවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං